මෙතන අපේ Bootstrap වෙබ්සයිට් එකෙත් මෙන්න මේ උඩම තියෙන්නේ navigation bar එක. ඒ වගේම අපි තවත් වෙබ්සයිට් එකකත් මේ වෙබ්සයිට් එකේ උඩම මෙන්න මේ තියෙන්නේ navigation bar එක. මෙතන තමයි අපේ main menu එක වගේම අපේ site එකේ logo එක, අනිත් search එක, login එක මෙන්න මේ වගේ item include කරලා තියන්නේ. right. ඉතින් අපි Bootstrap එකේ default තියෙන code එක නැතුව මේ වෙලාවේ පොඩ්ඩක් පිට තියෙන code එකක් ගමු. මොකද අපි මෙතන මේ default තියෙන code එක පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට study purpose එකට විතරයි. ඊට පස්සේ අපි ගොඩක් වෙලාවට real world එක website එකක් build කරද්දී පාවිච්චි කරන්නම පිට තියෙන code. right. මම මෙතන navigation bar කියලා nav bar කියලා type කරනවා. right. ඔයාලට මෙතන දාලා document එක බලා ගන්න පුළුවන්. ඔයත් Bootstrap website එක ගිහලා මේ අදාළ document එක පොඩ්ඩක් prefer කරලා බලන්න. right. ඊට පස්සේ මෙතන මෙන්න මේ අදාළ navigation bar එකට අදාළ කරන code එක පල්ලෙහා තියෙනවා. right. මේ වගේ navigation bar කිහිපයකට අදාළ වෙන code එක වගේ මේවට පාවිච්චි කරන්න පුළුවන් style ගැන විස්තරට මේ document එකේ තියෙනවා. right. අපි දැන් මේක පාවිච්චි කරන්නේ නැහැ. මොකද අපි මෙච්චර වෙලාවක් කතා කරපු දේවල් වලට පාවිච්චි කරේ මේ Bootstrap document එකේ තියෙන දේවල්නේ. එහෙනම් මම Google එකට ගිහලා පොඩ්ඩක් type කරලා බලුවා Bootstrap nav by code කියලා type කරා. මෙහෙම type කරාට පස්සේ අපිට මෙතන third party website ගණනාවකින් ගොඩක් ලස්සන design තියෙන code හොයාගන්න පුළුවන්. right. මෙතන navigation bar එකේ තියෙන අදාළ code එක මෙතන පල්ලෙහෙන් අපිට ගන්න පුළුවන්. right. ඒ වගේම තව website එකක් තියෙනවා. right. මෙතන code කිහිපයක් තියෙනවා. ඒ වගේම මෙතනට ගිහම මෙතනත් අදාළ code තියෙනවා. ඉතින් ඔයාලට මේවා try කරලා බලන්න පුළුවන්. අපි මේ වෙලාවේ right. අපි මෙන්න මේ වෙලාවේ මෙන්න මේ code එක try කරලා බලමු. ටිකක් clean එකට තියෙන code එකක් නම් මේක ගමු. right. මම මේක copy එකක් ගන්නවා. copy එකක් අරගෙන අපේ VS code එකට ඇවිල්ලා body section එකට මේක දා ගන්නවා. right. මෙතනදී ඔයාලට අලුතින් tag එකක් හම්බ වෙනවා. අපි මෙච්චරලා පාවිච්චි කරපු tag වලට අමතරව අලුත් tag එකක් හම්බ වෙනවා. ඒක තමයි nav කියන tag එක. මේ nav කියන tag එක division එකට බෙහෙවීම සමානයි. right. වෙනසකට තියෙන මේක අදුර ගන්න පාවිච්චි කරන navigation bar කියලා අදුර ගන්න nav කියන tab එක පාවිච්චි කරන. එහෙම නැත්නම් මේකත් එක්තරා විදිහක division එකක්. ඒ හින්දා confuse වෙන්න part එකක් නෙමෙයි. right. ඊට පස්සේ මෙතන තියෙන මෙන්න මේ option ටික තියෙනවා. මෙන්න මේ option මේ class හැම එකක්ම දාලා තියෙන්නේ Bootstrap වල default පාවිච්චි වෙන දේවල්. ඒ කියන්නේ අපි මේ class එකක් මෙතනට assign කරාට පස්සේ මේ class එක මොකක්ද කියලා අපි උඩින් වෙනම කොතනවත් විස්තර කරලා නැහැ නේ. උතන මේ class එක සම්පූර්ණයෙන්ම Bootstrap වල පාවිච්චි වෙන class ටිකක්. ඒ කියන්නේ default class තමයි පාවිච්චි කරලා තියෙන්නේ. right. අපි මේක මෙහෙම save කරගමු. save කරගෙන අපි අදාළ website එකට යමු. live server එකට. right. right. දැන් ප්‍රශ්න නැහැ. අපි අර website එකේ දැකපු විදිහටම අපිට මෙතන ඇවිත් තියෙන navigation bar එකක්. හැබැයි මෙතන පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. right. අපි ගමු. right. okay. මෙතන පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ තමයි මේ navigation bar එකේ මෙන්න මේ කරවල ඉඳන් මේ කරවලටම තියෙනවා. ඒ කියන්නේ මේක container එකට වගේ include වෙලා නැහැ. ඒ කියන්නේ මේක සම්පූර්ණ screen එකෙන් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මෙතන logo එකක් තියෙනවා. මේ logo එකේ image එකක් මෙලා link වෙලා නැහැ. හැබැයි මෙතන බැලුවොත් මෙතන අපිට ලස්සනට image එකක් බලා ගන්න පුළුවන්. right. අපි ටික fix කරගෙන මේක පාවිච්චි කරලා තියෙන අනිත් option class මොනවද කියන ගැන පොඩ්ඩක් කතා කරගෙන යමු. right. මුලින්ම අපි image එක හදාගමු. මෙතන අපි code එකට මොකක්ද code එකට ආවට පස්සේ මෙතන බලන්න source image කියන දැක්ක ගමන් දැන් ඔයාලා HTML CSS කතා කරලා දන්නවා මෙතන image එක include කරලා තියෙන මෙතන source image කියලා කෙලින්ම තියෙනවා. right. ඔතන මෙන්න මේක image එක local එකේ location එකක් දීලා තියෙන internet එකේ තියෙන location එක නෙමෙයි. එතකොට අපි වෙන මෙන්න මේ bootstrap කියන folder එක ඇතුළේ image කියලා folder එකක් හදා ගන්න ඕනේ. හදාගත්ත එක ඇතුළේ logo.svg කියලා අපේ svg file එක විදිහට image එක include කරගන්න ඕනේ. right. ඉතින් ඔයාලට ඕන කරන svg file right. okay. මෙන්න මෙතන මේ icons කියන site වලින් වගේම svg download කරන්න පුළුවන් site වලින් ඔයාලට ලේසියෙන්ම download කරගන්න පුළුවන්. right. මම ඔයාලට එකක් download කරලා පෙන්නන්න. මේ clock කියන එක download කරනවා නම් ගිහිල්ලා මේක download දෙද්දී අපි සාමාන්‍ය විදිහට download කරන png version. මෙතන png කියන එක අපි ගන්න svg එක. මොකද website වලට svg ගන්න මේක ගොඩක් size එකෙන් අඩුයි. size එකෙන් අඩු වෙද්දී fast website එක load වෙනවා. ඉතින් site එකට දාන logo පොඩි පොඩි image හැම අපිට ගොඩක් වෙලාට දාන්නේ svg format එකෙන්. right. ඉතින් මම මේ විදිහට download කරගත්ත image එක දාගෙන ඉතන මෙතනට image කියලා folder එකක ඇතුළත. හැබැයි මේක තියෙන්න ඕනේ මගේ bootstrap කියන folder එක ඇතුළේ. එහෙනම් මේක bootstrap කියන folder එක ඇතුළට දා ගන්නවා. ඒ වගේම මේකේ දැන් image එකේ තියෙන logo pin කියලා තියෙන්නේ. right. හැබැයි අපි මෙතන දාගත්ත එකේ තියෙන්නේ logo.svg කියලා. උතර මේක ඕන අපිට rename කරන්න පුළුවන් මෙතන. එහෙම නැත්නම් අපේ code එක වෙනස් කරන්න පුළුවන්. අපි මෙතන වෙනස් කරගෙන යමු. ඔයාලට ඕන දෙයක් කරන්න පුළුවන්. එකම දේ මෙතන තියෙන name එකයි අපේ code එකේ තියෙන name එකයි සමාන වෙන්න විතරයි ඕනේ. right. එහෙම ගත්තා. මෙතනට ගියා. මේක save කරා. යමු අපේ live server එකට. right. ප්‍රශ්නයක් නැහැ. අපේ logo එක දැන් ගානට මෙතන add වෙලා තියෙනවා. right. ඊට පස්සේ මේක container එක දාගන්න ඕනේ. right. මෙතන බලන්න මේක සම්පූර්ණයෙන් මේක කරලා මේක කරවලටම ගිහින් තියෙනවා. ගොඩක් ලේසි වැඩක් කරන්න තියෙන්නේ. මෙතනට මම කියවල මෙන්න මේක division එකක් වගේමයි කියලා.
right එතෙන් අපිට ඕන container එක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ බලන්න පල්ලෙන් division එකක් ඇදලා container fluid කියලා දාන්න. මේ container fluid කියලා දාලා තියෙන තමයි මේකට වලින් දැන් hacker වලට මේ ගිහින් තියෙන්නේ. ඉතින් අපිට එහෙම ඕන නැත්නම් මේ container fluid එක container class එකේ වෙනස් කරගන්න පුළුවන්. right අප සරක් ගිහින් බලමු. දැන් ප්‍රශ්න නැහැ. දැන් මේ container එකට වැටලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන බලන්න. මෙන්න මේ menu එකේ තියෙන දේවල් ටික කෙලිම division එකට දාලා මේ ටික දාලා තියෙනවා. ඔයාලට සමහර menu වල මේක හම්බෙයි. right මේක list එකක් විදිහට දාලා තියෙනවා. කියන්නේ unordered list එකක් විදිහට මේක දාලා තියෙනවා. ඒක කොහොම දැම්මත් කමක් නැහැ. ඒක use වෙන තැනට දාලා ඔයාලට මේක adjust කරගන්න පුළුවන් වෙනවනේ. මෙතනදී වැදගත් වෙන්නේ ඔය code එක තේරුම් ගන්න එක විතරයි. මොකද අපි ගොඩක් වෙලාවට පිටින් code එකක් කරන් ඒක අපිට ඕන විදිහට adjust කරන එක තමයි කරන්නේ. සාමාන්‍යයෙන් programming වල software engineering වල web development වල common දෙයක් ඒක. right ඉතින් මෙතන මේ ටික මෙහෙම තියනනේ. අපිට විශේෂයෙන් තව කතා කරන්න තියෙන්නේ මෙන්න මේක zoom out වුණාම මෙන්න මේ sorry මේ අපේ screen එකේ size එක අඩු වුණාම බලන්න මේක large එකේ තියෙන විතර මේ ඔක්කොම පෙන්වන්නේ. මෙන්න මේක මෙහෙම ගත්ත ගමන් medium size එක පැන්න ගමන් toggle button එකට එනවා. right දැන් මේ සාමාන්‍ය small size එකේ toggle button එක තියෙන. හැබැයි අපි මේක medium size එක පැන්න ගමන් මේක සාමාන්‍ය විදිහට expand කරලා පෙන්වනවා. මෙහෙම එන්නේ මෙහෙමයි. සාමාන්‍ය menu එකක් පාවිච්චි කරද්දී menu එකේ default එන toggle button එක. හැබැයි අපි මේ expand එකට වෙනම class එකක් පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මෙතන බලන්න. මෙතන මෙන්න මේ navy bar expand large කියලා තියෙනවනේ. අපි මෙන්න මේක අයින් කරගමු. right ඒක අයින් කරා save කරා. දැන් ගිහින් බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මේක දැන් කොච්චර full screen එකම පාවිච්චි කරලා large space එකක් පාවිච්චි කරත් මේක toggle button එකක් විදිහට තියෙන්නේ. මොකද මේක expand වෙන්න නම් අපි වෙනම command එකක් දෙන්න ඕනේ මේක large screen එකට එද්දි expand වෙන්න කියලා. right ඒ හින්දා මම මෙතනට එලා කලින් වගේම දාගන්නවා navy bar expand large කියලා. ඕනවට මේක medium වලට හදා ගන්න පුළුවන්. right දැන් ඔයා දන්නවා large small medium කියලා break point තමයි break point වලට අපිට ගැලපෙන විදිහට හදා ගන්න පුළුවන් මේවා. ඒ වගේම navy bar light කියලා දාලා තියෙනවා background light කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේවත් පාවිච්චි කරන class එක මොනවක්ද කියලා ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. background light කියන කයින් කරලා save කරා. live save එකට ගිහින් බලුවා. right බලන්න මෙන්න මෙතන කලින් light background එකක් තිබ්බා. දැන් මේ background එක නෑ නිකම්ම white background එකක් තියෙනවා. right ඉතින් මෙන්න මේ වගේ colors දාගන්න පුළුවන් අපි navigation bar එකට දාලා. right ඉතින් ඔය ටික තමයි විශේෂයෙන් කතා කරන්න තියෙන්නේ. මෙන්න මේ අනිත් ඒවා මේ button එක ඊට මේ button එක toggle button එක පාවිච්චි කරන class ටික මේ හැම එකම bootstrap වල තියෙන class මෙතන මේ code එක ලියපු එකනේ ඒවට අදාළ වෙන්න පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මම මුලින් මම කලින් කිව්වා වගේ ඔයාලට මුලදී ඕන වෙන්නේ මේ code එක තේරුම් ගන්න එක විතරයි. මේවත් එක්ක වැඩ කරා යද්දි මේ class පාවිච්චි කරන විදිය class වල නම් මෙහෙම ඔයාලට හුරු පුරුදු වෙනවා. right ඉතින් මෙතන අපිට තවත් දාන්න පුළුවන් සමහරවිට දැකලා ඉතින් මෙතන search bar එකක් දාලා තියෙනවා. මෙතන form එකක් වගේ දාන්න පුළුවන්. අපි ඒව ගැන නැත්නම් sign up form එකක් දාන්න පුළුවන්. මෙන්න මේ දේවල් ගැන අපි ඊළඟ section එකෙන් කතා කරමු. කොහොමද bootstrap එකක මේ form එකක් වගේ දෙයක් පාවිච්චි කරන්න කියන එක ගැන. right එහෙනම් ඊළඟ section එක අපි හම්බෙමු.